අද මම තව වීඩියෝ එකක් කරන් ආවේ මේකේ අලුත් තවත් අලුත් වාක්‍ය රටාවක් ඔයගලන්ට කියලා දෙන්න. ඉතින් මෙන්න මේ shall we කියන එකයි shall I කියන එක ඇත්තටම මෙතන වාක්‍ය රටා දෙකක් තියෙනවා. ඉතින් අපි බලමු මේ කොහොමද මේක පාවිච්චි කරන්න කියලා බොහොම චුට්ටි වීඩියෝ එකකින් හරියට ඉගෙන ගමු මේ ෆෝම් එක පාවිච්චි කරන්න කොහොමද කියලා. ගොඩාක්ම කන්වර්සේෂන්ස් වලට සංවාද වලට මේක ඕන වෙන එකක් කතා කරද්දී ඉංග්‍රීසි කතා කරනකොට. ඉතින් එහෙනම් අපි බලමු channel එක අපේ subscribe කරලා නැත්නම් ගිහලා channel එක subscribe කරන්න. ඉතින් මේක බලලා ඔයගොල්ලන්ගේ අදහසක් comment එකට දාන්න. අනිත් අයට බලන්න හොඳයි කියලා හිතනවා නම් share කරන්න. මේකේ අපි කතා කරන්නේ මේ කාට හරි අපි මොකක් හරි දෙයක් කරමු කියලා යෝජනාවක් කරන හැටි. මොන හරි දෙයකට යෝජනාවක් කරන හැටි තමයි ප්‍රධාන වශයෙන්ම තියෙන්නේ. එමක් කරමුද ඔය වගේ අදහසක්. දැන් මේ shall we කියන්නේ shall we කියලා දාන්න ඉතින්. ඔක දැන් කතා කරන සමය shall we කොහොමද තමයි? shall start ඔය වගේ තමයි. මෙතන shall we start. ඒක තමයි කතාව. දැන් අපි පටන් ගමුද කියන එක. start කියන්නේ පටන් ගන්නවානේ. ඒක shall we කියන එක තමයි තියෙන්නේ. ඔක සාමාන්‍යයෙන් ඇහෙන්නේ shall start. ඔය වගේ තමයි shall start කියලා අහුවොත් ඒ කියන්නේ මේ shall we start කියන එක තමයි. ඒ කියන්නේ අපි පටන් ගමු කියන එක. shall we go now? shall we go now කියන්නේ අපි දැන් යමුද කියන එක. shall we meet tomorrow? shall we meet tomorrow කියන්නේ අපි හෙට හම්බ වෙමු කියන එක. ඉතින් දැන් මේකේ තියෙන පැටර්න් එක තමයි shall we දාලා ක්‍රියාපදයක් දාන්න පුළුවන්. ඒක තමයි කතාව. ඒකෙන් අදහස් වෙන්නේ කරමුද කියන එක. කියන්නේ මේ බොහොම මිත්‍රශීලීව යම්කිසි යෝජනාවක් කරන විදිහ තමයි මේකේ තියෙන්නේ. shall we eat outside? අපි අද පිටින් කමුද කියන එකයි. බලමු තව shall we watch TV? watch TV කියන්නේ TV බලනවනේ. shall we watch TV කියන්නේ අද මේ shall we watch TV කියන්නේ අපි TV බලමු කියන්නේ. shall we sit කියන්නේ අපි ඉඳගමු. sit කියන්නේ ඉඳ ගන්නවා. shall we talk? shall we talk කියලා කියන්නේ කතා කරමුද කියන එක. talk කියන්නේ කතා කරනවාද. shall we have coffee? shall we have coffee? have coffee කියන්නේ කෝපි එකක් බොනවට. ඒක shall we have coffee කියලා කියන්නේ කෝපි එකක් බොමුද කියන එක. shall we have coffee? shall we have coffee කියලා කියන්නේ කෝපි එකක් බොමුද කියන එක. shall we find a solution? shall we find කියන්නේ හොයා ගන්නවට. ඒක shall we find කියන්නේ හොයාගමුද. හොයාගන්න මොකද්ද solution කියන්නේ විසඳුමක්. මොකක් හරි ප්‍රශ්නයකට විසඳුමකට solution කියලා කියන්නේ. යමක් විසඳනවට අපි කියන්නේ solve කියලා. විසඳුමට කියන්නේ solution කියලා. shall we go to the beach කියන්නේ අපි beach එකට යමුද කියන එකයි. ඉතින් අපි beach එකට යමුද garden එකට. shall we go to the garden? shall we go to the market? shall we go home කියලා කියනවා. shall we take a bus? අපි බස් එකක යන්නද කියන එකයි. අපි බස් එකකට නගිමුද. ඔය වගේ අදහස් තමයි මේ shall we take a bus කියලා කියන්නේ. shall we find a taxi? find කියන්නේ හොයාගන්න taxi එකක් හොයාගමුද. taxi එකක් කරගමුද කියන එක තමයි shall we find a taxi කියලා කියන්නේ. shall we walk? shall we walk කියලා කියන්නේ අපි ඇවිදගෙන යමුද පයින් යමුද කියන එක. shall we කියලා කියන්නේ ඒක. shall we walk කියන්නේ අපි ඇවිදගෙන යමුද පයින් යමුද කියන එක. shall we stay home කියන්නේ අපි ගෙදර ඉමුද කියන එක. ගෙදරට වෙලා එමු කියන එක. ඉමු නේද? ඔය වගේ කියන්නේ. එහෙම. එතකොට shall we see the photos? අපි photos ටික බලමුද කියන එක. see කියන්නේ බලනවා. shall we have some fun? have some fun කියන්නේ විනෝද වෙනවා. shall we have some fun කියන්නේ අපි fun එකක් ගමුද විනෝද වෙමුද කියන එක. ඊළඟට shall I කියලා මොන හරි දෙයක් මේ කරන්නද කියලා බොහොම මිත්‍රශීලී වහන එක. ඒ කියන්නේ මේ නිකන් casual අහන විදිය. ඒ කියන්නේ formal මේ කියන්නේ විධිමත් බොහොම විනීත එහෙම ඒක ලොකු අර කෙනෙක්ගෙන් අහන එකක් නෙමෙයි. සාමාන්‍ය යාළුවොත් එක්ක හරි ගෙදර හරි කට්ටියක් ඉන්නකොට එහෙම අහන දෙයක් තමයි මේක. shall I. එහෙම නැතුව දැන් මොන හරි දෙයක් කරන්න අවසර ඉල්ලද්දි මීට වඩා තව ෆෝමල් විධිමත්කම තියෙනවා. සාමාන්‍ය කතා කරද්දි මේක තමයි හොඳ. මේක අපිට කතා කරන්න පුළුවන් යාළුවොත් එක්ක ඒවා. shall I turn on the TV? කියන්නේ මම TV එක on කරනවද? turn on කියන්නේ on කරනවටනේ. shall I turn on the TV? කියන්නේ TV එක on කරන්නද කියන එක. මම කරන්නද කියන එකයි. shall I answer the phone? shall I answer the phone කියන්නේ මම ෆෝන් එක answer කරන්නද කියන එක. shall I call him? shall I call him කියන්නේ මම එයාට call කරන්නද කියන එක. shall I sit here? shall I sit here කියන්නේ මෙතනින් මං ඉඳ ගන්නද කියන එකයි. මේ ඉඳගත්තර කමක් නැද්ද? ඔය වගේ තමයි ඉතින් මේ ඒ වගේ අදහස් තමයි මෙතන තියෙන්නේ. shall I ask a question?
ask කියන්නේ අහනවට, a question කියන්නේ ප්‍රශ්නයක්. shall I ask a question කියලා කියන්නේ මම ප්‍රශ්නයක් අහන්නද කියන්නේ. ප්‍රශ්නයක් අහන්නද කියන්නේ. shall I see you tomorrow? මම ඔයාව හෙට හම්බෙන්නද? see you tomorrow කියන්නේ ඔයාව දකින්න හෙට හම්බෙන්න හෙට කියන එක. හම්බෙනවා හෙට කියන එක. එතකොට shall I see you tomorrow කියන්නේ මම හෙට ඔයාව හම්බෙන්නද කියන්නේ. shall I have a look? shall I have a look කියන්නේ මම පොඩ්ඩක් බලන්න. have a look කියන්නේ මොනවද දෙයක් දිහා පොඩ්ඩක් බලනවා. shall I have a look කියන්නේ මම පොඩ්ඩක් බලන්නද කියන එකයි. shall I tell you something? shall I tell you something කියන්නේ මම ඔයාට දෙයක් කියන්නද කියන එක. shall I go now? කියන්නේ මම දැන් යන්නද කියන එක. right. shall I close the window? close කියන්නේ වහනවට ඒක shall I close the window කියන්නේ මම window එක වහන්නද කියන එක. shall I come with you? කියන්නේ මම ඔයත් එක්ක එන්නද කියන එක. එන්නද කියලා. shall I කියන්නේ වහම ඉතින් මොනවද කරන්නද කියන එකනේ. come කියන්නේ එනවා, with you කියන්නේ ඔයත් එක්ක. ඒතකොට shall I come with you කියන්නේ මම ඔයත් එක්ක එන්නද කියන එක. shall I show you my new phone? shall I show you? shall I show you කියන්නේ මම ඔයාලට පෙන්වන්නද my new phone? මගේ ෆෝන් එක. මගේ අලුත් ෆෝන් එක පෙන්වන්නද මම කියලා අහනවා. ඉතින් මම හිතනවා මේ පොඩි වීඩියෝ එක ඔයගලන්ට මොකද තේරෙන්නේ නැති කියලා. ඉතින් thank you for watching. තව කෙනෙකුට බලා ගන්න share කරන්න සහ ඔයගොල්ලන්ගේ අදහසක් තියෙනවා නම් comment එකක් දාන්න. channel එකත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එකත් click කරලා තියන්න. ඉතින් අපේ channel එකත් එක්ක ඉන්න අපි දිගටම ගොඩක් වැදගත් videos දාන්න හදාගෙන යනවා.